හායි යාළුවනේ සාදරය පිළිගන්නවා NH නිමා YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ C828 transistor දෙකක් භාවිතයෙන් කොහොමද VIP LED light එකක් නිර්මාණය කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පරිපථය සෑදීම සඳහා අවශ්‍ය උපකරණ 10 UF 25 volt කැපැසිටර් දෙකක්, C828 transistor දෙකක්, CI ohms resistance දෙකක්, 47 kilo ohms resistance දෙකක්, පාට දෙකකින් LED light දෙකක්. ඔයාලට කැමති පාටකින් LED light යොදා ගන්න පුළුවන්. robot කැබල්ලා. ඩයග්‍රෑම් එකේ ආකාරයට පරිපථය සාදා ගනු ලැබේ. යාළුවනේ අවසානයේදී ඔයගොල්ලන්ට මෙලෙස පරිපථයක් සැකසෙනු ඇත. මෙම පරිපථය ක්‍රියාත්මක කිරීම සඳහා DC 3 volt supply එකක් ලබා දෙනු ඇත. මෙලෙසම මේ ආකාරයටම මම නිර්මාණය කරගත්ත තවත් පරිපථයක් ඇත. මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරගෙන දකුණු අත පැත්තේ තියෙන bell icon එක click කරගෙන යන්න. ඒ වගේම පල්ලා description එකේ මගේ FB page එකේ link එක තියෙනවා. ඒ link එකට ගිහලා FB page එක follow කරලා like එකකුත් දාන්න. එහෙනම් අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. මතනිය යන්නේ මතනිය මැරෙන්නේ කියන දෙයි මං යන්න කලින් නම තියලා යන්නේ මතනියෙන් ආවේ මතනිය යන්නේ මතනිය මැරෙන්නේ